හැමෝටම සුදාසක් කියලා නරත් මුලින්ම ප්‍රාර්ථනා කරන්න ඕනේ top reviews YouTube channel එකත් එක්ක join වෙලා ඉන්න ඔයාලා හැමෝටම. ඉතින් ඔයාලට මතක ඇති අපි කලින් video clips වලදී කතා කරා එක මාතෘකාවක්. ඒ කියන්නේ digital marketing වල ප්‍රධාන මාතෘකාවක් එක arm එකක් SEO කියන part එක ඔයාලට මතක ඇති. එහෙම නැත්නම් search engine optimization. ඉතින් අපි SEO, SEM, PPC ඊට පස්සේ කොහොමද digital strategies අරගෙන එන්නේ, Google වල කොහොමද Google Analytics අරගෙන එන්නේ, එහෙම නැත්නම් Google ranking කොහොමද බලාගන්නේ, කොහොමද keywords අරගන්නේ, කොහොමද backlink කොහොමද generate කරන්නේ, meta tags මේ වගේ සීලුම දේවල් ගැන අපි cover up කරන්න අපි එදා කතා කරා. ඉතින් ඇත්තටම මේක ලොකු scope එකක්. ඉතින් ඒක නිසා අපිට one by one එකින් එක තමයි discuss කරන්න වෙන්නේ. ඉතින් මෙන්න මේ මාතෘකාවෙන් එක arm එකක් විදියට එන ප්‍රධානම දෙයක් ගැන කතා කරන්න තමයි අද මේ වීඩියෝ ක්ලිප් එකෙන් ඔයාලා අපි join වෙන්නේ. ඉතින් මම ස්ක්‍රීන් එකට ගිහිල්ලා ඔයාලට share කරන්න මොනවද අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා. ඉතින් මේ මම ටැබ් එකේ ඕපන් කරලා තියෙනවා ප්‍රධාන වශයෙන් මේ කියන්නේ world wide ගත්තට පස්සේ ගොඩක් වෙලාවට use කරන keyword trending එහෙම නැත්නම් keyword searching tools පහක්. ඉතින් මම මුලින්ම ඔයාලට එක වීඩියෝ එකක් කතා කරලා තියෙනවා. මෙතන මේ තියෙනවා Google Ads කියන දේ සම්බන්ධව. ඉතින් Google Ads වල සාමාන්‍ය basic requirement එකේ මොකක්ද Google Ads කොහොමද run වෙන්නේ, Google Ads වල තියෙන dashboard එක කොයි වගේද කියලා මම එක වීඩියෝ එක mention කරලා තියෙනවා. මම මෙතන උඩ card එකේ add කරන්නම් මේ link එක ගිහිල්ලා බලන්න. ඉතින් මම ඒක ගැන මේ වෙලාවේ වැඩිපුර කතා කරන්නේ නැහැ. ඒකයි මම ඔයාලට මුලින් පෙන්නන්නේ. මොකද අපි Google Ads කියන දේ සම්බන්ධව සහ Google AdSense, Google Ads කියන්නේ PPC සහ AdSense කොහොමද අපේ development වලට in future use කරන්න විදිය ගැන අපි ඉස්සරහට වැඩිපුර scope එකක් කතා කරනවා. මට අවශ්‍ය වෙලා තියෙන්නේ මෙන්න මේ උඩ තියෙන අනිත් tab එක ගැන තමයි ඔයාලා identify කරලා දෙන්න ඕන. ඉතින් මම මුලින්ම මෙන්න මේ Ahrefs කියන මේ web application එකට ඔයාලා ගිහිල්ලා පෙන්නන්නම්. ඔයාලා මේ මම මේ පෙන්නුවට මේක ගිහිල්ලා මේ start trial කියන තැන ඉඳලා ඔයාලා search කරලා බලන්න. ඔයාලගේ product එකට අදාළව එහෙම නැත්නම් මම සාම්පල්යක් පෙන්නන්නම්. මොකද මම පාවිච්චි කරන දේ ඔයාලට ඊට පස්සේ useful වෙන නිසා. ඉතින් මෙන්න මේකට ref කියන එකට Ahrefs කියන එකට අපි මෙතන මේ දැන් සාමාන්‍ය එච් අකුර pronounce කරන්නේ නැහැ. ඒ කියන එක highlight කරලා තියෙන්නේ Ahrefs කියලා කියන්නේ. ඊට පස්සේ tools වල තියෙනවා මෙතන explore කරන්න පුළුවන්, keywords explore කරන්න පුළුවන්. ඊට පස්සේ site audit එක තියෙනවා, rank tracker, content explorer. ඊට පස්සේ මෙන්න මේ data resources. ඊට පස්සේ මේ හැම දෙයක්ම ඔයාලට SEO ගැන learn කරන්න පුළුවන් මෙයා chance එකක් දීලා දෙනවා. ඒ වගේම තමයි අපිට මෙන්න මෙතන දීලා තියෙනවා එයාලා ඒ කියන්නේ all in one SEO tool set කියලා මෙතන දාලා දෙනවා. site එකක audit report එකක්, ඊට පස්සේ competitors ලා මොනවද මම කලින් සඳහන් කරා වගේ, ඊට පස්සේ මොනවද අපේ customers ලගේ search results වලට එන්න ඕන related tools මොනවද, ඊට පස්සේ content කොහොමද content marketing කියන්නේ මොකක්ද කියන දේ සම්බන්ධව මෙන්න මේ Ahrefs කියන site එකට ගිහිල්ලා ඔයාලට මේ dashboards තුලින් ඔක්කොම බලා ගන්න පුළුවන්. මෙතන මම මේ සඳහන් කරන්න ඔයාලට ගිහිල්ලා go through කරන්න මෙන්න මේ links පහ තමයි මට අවශ්‍ය වෙලා තියෙන්නේ. මොකද ගොඩක් අය මගෙන් අහනවා මේවට මොනවද තියෙන tools කියලා. මට අවශ්‍ය වෙන්නේ ඒකයි. මම එක tool එකකින් ඔයාලට කරන විදිහේ sample එකක් පෙන්නන්නම්. මතක තියාගන්න මේ URL එක ahref.com කියන එකට ගිහිල්ලා ඔයාලා අදම ගිහිල්ලා බලන්න ඔයාලගේ search engine optimization වලට මේක කොහොමද implement කරගන්න පුළුවන්, කොහොමද supportive tool එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. අපි දෙවෙනි එකට ගිහිල්ලා බලමු. මෙතන තියෙනවා answer the public කියන එක. ඔයාලා නිකන් Google search එකක් දීලා බලන්න. ඔයාලා blog එකක් කරනවා නම් ගොඩක් වෙලාවට මෙන්න මේක පාවිච්චි කරන්න. මොකද සාමාන්‍ය blogging වලදී අපිට අවශ්‍ය වෙන ද medium කියන එකක් තියෙනවා. මම medium ගැන ඔයාලට ඉස්සරහට කියලා දෙන්නම්. අපි blog tool එකක් use කරද්දී අපේ තියෙනවා සාමාන්‍ය අපි text එකක structure එකක් build කරන්න ඕනේ. ඒ කියන්නේ text එකේ Google search කරද්දී කොහොමද මේ blog එක related වෙන්නේ? ඒක tech related නම් techy keywords කොහොමද use කරන්න ඕන, කොයි වගේ paragraphs වලද keywords ඒකට related use කරන්නේ, මෙන්න මේ දේවල් ගැන කොහොමද අපි add කරන්න ඕන කියලා මෙන්න මේකෙන් ඔයාලට මේ site එකට ගිහිල්ලා හරියට follow up කරනොත්, හරියට go through කරනොත් මේකේ තියෙන features සාමාන්‍ය මේ තියෙනවා ඔයාලා pro version එකට ගියොත් ඒකේ වෙනම additional features ටිකක් තියෙනවා. හැබැයි listing ඒ කියන්නේ මෙතන තියෙන search listing කියන එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයාලට පුළුවන් මෙතන blog එකේ ඔයාලට webinars තියෙනවා වෙනමම, ඊට පස්සේ classes, videos, ඊට පස්සේ consulting මෙන්න මේ වගේ සීලොම දේවල් ගන්න පුළුවන්. මේ හැබැයි upgrade වෙන්න ඕන මේ pro version එකට. මේ trial එකේදී මේ දේවල් ටික දෙන්නේ නැහැ. නමුත් ඔයාලට පුළුවන් ලොකු දැනුම සම්භාරයක් මේකෙන් ගන්න. මොකද content marketing වලදී ඒ කියන්නේ ඔයාලා සාමාන්‍ය blog related news magazine එකක් මෙන්න මේ වගේ දේවල් follow up කරනවා නම් AdSense වලින්, ඒ කියන්නේ ඔයාලා ගොඩක් වෙලාවට AdSense වලින් e-money හරහා ඔයාලා මොනවා හරි AdSense related දේවල් කරන්න බලාපොරොත්තු කරන blog එකක් through ඔයාලා අනිවාර්යයෙන්ම මෙන්න මේ answer the public කියන site එකට ගිහිල්ලා ඒක go through කරන්න. ඒක කොහොමද සිද්ධ වෙන්නේ, mechanism එක මොකක්ද කියලා ඔයාලා අනිවාර්යයෙන්ම touch එකේ තියාගන්න ඕනේ. ඊට පස්සේ තමයි ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ moz.com කියන site එකට ගිහිල්ලා ඒ කියන්නේ keyword searching, traffic ranking ඊට පස්සේ සාමාන්‍ය search results කොයි වගේද කියන දේවල් ගැන සම්බන්ධව ඔයාලට පුළුවන්
මේක මෙන්න මේ සයිට් එක through build up කරන්න. ඒ කියන්නේ ගොඩක් වෙලාවට අපි analysis වලට මෙන්න මේ emotion.com එක most කියන එක use කරනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් site audit වලදී ඊට පස්සේ මොකද site audit කියන එක ඔයාලට සාමාන්‍යයෙන් හුරු නැතුව ඇති. නමුත් agency එකක් වගේ එක වැඩ කරනවා නම් ලොකු company සාමාන්‍යයෙන් දැන් ලංකාවේ ටෙලිකොම් ඉන්ඩස්ට්‍රි එක ගත්තොත් එයාලා අපි අපේ site එකේ audit එකක් ඉල්ලනවා. මොකද site එකේ ගොඩක් වෙලාවට කොච්චර ප්‍රමාණයක් visitors ලැබිලා තියෙනවද? කොයි වගේ traffic එකක්ද organic වලින් ඇවිල්ලා තියෙන්නේ? කොච්චර paid traffic එකක් ඇවිල්ලා තියෙනවද කියන දේ සම්බන්ධව මෙන්න මේකදී අපි කතා කරනවා. ඊට පස්සේ track කරනවා අපේ rank එක. ඒ කියන්නේ අපේ competitors වත් එක්ක අපි track කරනවා. ඒ වගේම තමයි backlink analysis, keyword research මෙන්න මේ වගේ දේවල් ඔක්කොම ඔයාලට හරිම පහසුවෙන්. මොකද ගොඩක් වෙලාවට අපි company එකකදී අපි මේ දැන් digital marketers ලා හැටියට එහෙම නැත්නම් digitally අපි මේ දේවල් එක්ක involve වුණාට අපි campaign run කරාට ගොඩක් වෙලාවට heads ලාට ඒ කියන්නේ මේ company එකේ ඉන්න ප්‍රධානීන්ට CEO ලාට වෙන්න පුළුවන්, සාමාන්‍යයෙන් deputy general managers ලාට වෙන්න පුළුවන්, general managers ලාට වෙන්න පුළුවන්. මේ අයට අවශ්‍ය වෙන්නේ analytical report එක. එහෙම නැත්නම් dashboard එක. මොකද මෙයාලට වැඩක් නැහැ කොච්චර invest කරාද, කොච්චර මුදලක් නාස්ති වුණාද, මේ වගේ දේවල් එයාලට අවශ්‍ය වෙන්නේ නැහැ. එයාලට ඕන stat එක කියන්නේ statically කොහොමද මේ වගේ දේවල් rank වෙලා තියෙන, කොහොමද product එකේ තියෙන place එක කොයි වගේ stable තත්ත්වයක් තියෙන කියන දේ සම්බන්ධව තමයි එයාලා ඒ data බලන්නේ. ඊට පස්සේ මම ගොඩක් වෙලාවට පාවිච්චි කරන දේ තමයි මෙන්න මේ semrush කියන tool එක. ඒ කියන්නේ ඇත්තටම මේක හරිම පහසුයි. මොකද මට නම් ඇත්තටම familiar වෙලා තියෙන්නේ semrush කියන එක. ඒකයි මම ගත්තේ මෙතෙන්දී. ඔයාලට මම මේකෙදි පොඩි example එකක් අරගෙන පෙන්නන්නම්. සාමාන්‍යයෙන් SEO dashboard එකක් කියන එක අපි generate කරන්න කලින් මෙතෙන්දී අපි ගන්නවා domain overview එකක්. ඊට පස්සේ traffic analytics පැත්ත බලනවා. ඒ වගේම තමයි keyword මෙන්න මෙතන keyword overview කියලා දෙනවා. අපි keywords ඔක්කොම keyword manager through keyword එකේ කොහොමද කොච්චර ප්‍රමාණයක් engage වෙලා තියෙනවද කියන දේ සම්බන්ධව ගන්නවා. ඊට පස්සේ මෙන්න position tracking කියන එක අපි ගොඩක් කරලා කතා කරන්නේ නැති දෙයක්. නමුත් වෙලා ඒක අත්‍යවශ්‍ය කාරණාවක් බවට පත් වෙලා තියෙනවා. මොකද අපේ keyword එකක් එක්ක related වෙච්ච URL එක කොයිතරම් දුරකට track වෙලා තියෙනවද, කොයිතරම් දුරකට position වෙලා තියෙනවද කියන දේ සම්බන්ධව තමයි අපි inbuilt advertising වලදී එහෙම නැත්නම් ගොඩක් අයට අපි future advertising වලදී අපි benchmark එකක් විදිහට ගන්න මෙන්න මේ position එක. ඒ කියන්නේ අපේ URL එකේ තියෙන position එක. ඉතින් ඊට පස්සේ organic traffic insights ගන්න පුළුවන්, backlink analytics, backlink audit කියන එක මම කලින් කතා කරා. SEO audit එකක් අපි ගන්න කොහොමද කියන දේ සම්බන්ධව. ඊට පස්සේ SEO content template ඒ වගේම තමයි ඔයාලා මෙතන ගිහිල්ලා go through ගන්න. මොකද මම මේ quickly කියලා දෙන දේවල් ඔයාලා one by one ඉස්සරහට develop කරද්දී එහෙම නැත්නම් ඔයාලගේ දේවල් එක්ක align කරද්දී මේ ඔක්කොම එකින් එක කාලය අරගෙන ඔයාලා study කරලා බලන්න. මොකද මේවා කිසිම පාඩුවක් වෙන්නේ නැහැ. සියලුම දේවල් දැන්ම විතරයි තියෙන්නේ. සාමාන්‍යයෙන් පෙන්නන්නම් මෙතන මේ keyword tool එකට ගිහිල්ලා ඉවරලා අපි නිකන් ලංකාවේ site එකක් දාලා බලන්නකෝ dialog දෙකක් කියලා දාලා බලන්න. ඉතින් ඔයාලට search result එක එනවා. ආවට පස්සේ ඔයාලා domain overview එකේ ඉඳලම මෙතන ranking බලා ගන්න පුළුවන් dialog.lk. මෙතන තියෙනවා බලන්න මෙතන organic search traffic එකේ තියෙන 1.2 million. ඉතින් එයාලා advertising කරන දේවල් එක්ක paid search traffic එකේ තියෙන 12.4k. ඊට පස්සේ backlink වලින් කොහේ හරි තැනක related backlink වලින් 8,48,000ක් වගේ තියෙනවා backlink referrals. එහෙම නැත්නම් referral links වලින් ආපුවා. ඊට පස්සේ display advertising වලින් මෙතන මේ හැම දෙයක්ම අපිට බලා ගන්න පුළුවන්. කොහොමද මේ තියෙන organic reach එක, paid reach එක, මේ දේවල් ඔක්කොම true traffics තියෙන, ඔක්කොම true analytics තියෙන්නේ. ඉතින් ඒක නිසා බය වෙන්න දෙයක් නැහැ. ඔයාලා බලන්න නිකන් ගිහිල්ලා කොච්චර ප්‍රමාණයක් දැන් dialog වලට related ලියන mobitel වගේ දෙයක් කොහොමද traffic generate කරන්න ඕන, කොයි වගේ keywords බලන්න ඕන. ඉතින් organic traffic එක organic keywords කොයි වගේ දේවල්ද telecommunication industry එකේ වැඩි වෙලා තියෙන්නේ. මෙන්න මේ වගේ comparisons ගන්න අනිවාර්යයෙන්ම අපි use කරන්න ඕන. මෙන්න මෙතන තියෙන මේ keyword results වලින් එන කොහොමද organic keywords, ඒ වගේම තමයි tools. මෙතන බලලා තියෙනවා මේ තියෙන organic keywords. ඒ කියන්නේ dialog.lk කියන එකට related වෙච්ච දේවල්. එතකොට ඔයාලට පුළුවන් ඔයාලගේ product එකක් දානවා නම් telecommunication industry එකට සම්බන්ධ දෙයක් ඔයාලට මෙන්න මේ tool මේ keywords ටික පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලගේ එක SEO කරන්න කිසිම බාධාවක් නැහැ. මොකද මේ search result කවුරු හරි search කරද්දී ඔයාගේවත් අනිවාර්යයෙන්ම add වෙලා එන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ position මෙතන අපේ මේ organic position distribution. ඉතින් එතකොට අපිට එකින් එක බලා ගන්න පුළුවන් 51 to 100 මෙතන තියෙනවා position on Google SERP. ඉතින් මෙතන තියෙනවා මෙතන මම අර කලින් කිව්වා වගේම සඳහන් වෙලා තියෙනවා main organic competitors mobitel.lk. මොකද එයාලා මේකට relatedly ගොඩක් කාලට push කරනවා. ඊට වගේම තමයි මෙතන allceylon.lk.
ඊට පස්සේ easycash.lk ideavm.com මේ හැම දෙයක්ම මේකට එකින් එක සමගාමීව මික්ස් වෙලා තමයි මේ අලයින් වෙලා තමයි ට්‍රැෆික් එක ජෙනරේට් කරලා තියෙන්නේ. එහෙම නැතුව ඔයාලා කවදාවත් හිතන්න එපා ඕගනික් ට්‍රැෆික් එකක් මේ නිකන් එකපාරටම හැදිලා එනවා කියලා. මොකද අපි කීවර්ඩ් එක එකින් එක චේන් එකක් විදිහට අරගෙන එන විදිහට තමයි මේ ට්‍රැෆික් එක හැදිලා තියෙන්නේ. ඉතින් බ්‍රේක් ඩවුන්ස් මොනවද ඉස්සරහට කියන දේවල් මම ඔයාලට එකින් එක කියලා දෙන්නම්. ඉතින් මෙතන දෙනවා මෙතන අපි සාම්පල් Google ad එකක් දැම්මට පස්සේ මොන වගේ ට්‍රැෆික් එකක්ද මෙතන Google Analytics වලින් එහෙම නැත්නම් Google paid Google trending Google keywords වලින් කොයි වගේ ට්‍රැෆික් එකක් ජෙනරේට් වෙලා තියෙන කියලා ඔයාලා ගිහිල්ලා බලන්න. මේක ඔක්කොම totally free. මොකද ඔයාලා අප්ඩේට් වෙන්න කලින් මේ දේවල් ඔක්කොම නිකන් free study එකක් කරලා තියන්න කිසිම පාඩුවක් වෙන්නේ නැහැ. I think මේකෙදි referring domains මේ cleartalking.com ඊට පස්සේ wow.lk wow එක මම හිතන්නේ පොඩ්ඩක් down වෙලා තියෙන්නේ. ඊට පස්සේ මේ දේවල් ඔක්කොම මේ IPs එක්කම දීලා දෙනවා. ඔයාලට පුළුවන් search results වල ගිහිල්ලා බලන්න. මේක ඇත්තටම massive tool එකක්. මොකද මේ තියෙන මේ trending products. ඊට පස්සේ දැන් අවුරුදු කාලයට ඔයාලට පුළුවන් මෙන්න මේ wordings එක මේ වගේ links එක යන ඔයාලගේ search engine results වලට add කරගන්න. ඒ කියන්නේ search engine optimizations වලදී add කරගන්න. ඒ වගේම තමයි ඔයාලා බලන්න මේකෙදි දීලා තියෙන තවත් tools තමයි local SEO. මෙතනදී අපිට පුළුවන් ඉතින් මෙතන මේ social media කියන එකට ගියාට පස්සේ ඔයාලට පේනවා සාමාන්‍යයෙන් අපිට මෙතනදී connect Facebook කියන එකට දුන්නාට පස්සේ ඔයාලට ගන්න පුළුවන් get insights කියන එක ගන්න පුළුවන්. ඊට පස්සේ Facebook වලත් කොහොමද competitors ලගේ generation එක කොහොමද behave වෙලා තියෙන්නේ කොහොමද ඊට පස්සේ boosting campaigns කරද්දී කොහොමද මෙතන තියෙන beta version එකක් තියෙනවා ඔයාලා paid කරලා register වෙන්න create advertisement කරද්දී කොහොමද අපේ මේ tools පාවිච්චි කරන්නේ කොහොමද competitor analysis ගන්න කොහොමද කියන දේවල් සම්බන්ධව මේකේ ඔක්කොම දේවල් project wise ඊට පස්සේ dashboard එක lead generation tools මොනවද කියන දේවල් සම්බන්ධව massive knowledge එකක් ඔයාලට ගැනීමේ හැකියාව තියෙනවා මෙන්න මේ semrush කියන එක. මොකද මට ගොඩක් friendly මේක. මොකද මම officially use කරන්නේ මේ semrush කියන එක. ඒක නිසා තමයි මම මේක ගැන පොඩ්ඩක් කියලා දුන්නේ. හැබැයි ඔයාලට පුළුවන් අනිත් tools ඔක්කොම පාවිච්චි කරන්න. මම මේ කලින් mention කරපු මේවත් ඔක්කොම top ranking search keywords tools ඔක්කොම බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ search engine වලට result support කරන tools කොහොමද keyword check කරගන්න පුළුවන් tools මොනවද කියන දේ සම්බන්ධව තමයි මේකෙදි කතා කරේ. ඉතින් ගිහිල්ලා බලන්න ඔයාලා මේ එක compare කරලා ඔයාලා related මොනවද ඔයාලා friendly මොනවද කියන වැදගත් වෙන දේවල් ගැන ගොඩක් අපි කතා කරමු digital marketing industry එකේ. ඒ වගේම තමයි SEO වල තවත් tools and tips අරගෙන ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. හැමෝටම ජය ජය වේවා.